ඔයා මට උදව්වක් කරනවද? මොකද්ද? කවදා හරි අපි කසාද බැඳලා වෙන ගෙදරක ජීවත් වෙනකොට අපි දුවට දැනගන්න තියන්න එපා අපි දෙන්න කසාද බැඳලා කියලා. මොකද අක්කට වුණත් ඊරිසියා හිතෙන්න පුළුවන් මල්ලිව කවුරු හරි උදුර ගත්තා කියලා. ඒ හින්දා දුව කවදා හරි ලොකු වෙලා එයා දැනගන්නකන් අපි දෙන්න එකට ඉන්නවා කියලා එයාට දැනගන්න තියන්න එපා. එහෙම කොහොමද කරන්නේ? ඔයාට පුළුවන් ද මං වෙනුවෙන් ඒ කැපකිරීම කරන්න? අපි දෙන්න එකට ජීවත් වෙමු. හැබැයි ඉතින් මගේ අක්කයි අක්කගේ දුවයි වෙනුවෙන් ඔයා ඒගොල්ලන්ට නොදැනෙන්න ජීවත් වෙන්න ඕනේ. ඔයාට ඉතින් මං හිටියම ඇතිනේ. මං ඔයාට තියෙන ආදරය හින්දා මං ඔයා වෙනුවෙන් ඕනම දෙයක් කරන්නම් සර්. සතිය දින පහෙම රාත්‍රී 9ට ITN බලන්න..